මාතර තමිදු මල්ලිගේ ගේමින් PC එක. ඉතින් වෙල්කම් ගේ පිළිගන්න ඔයාලා MSK කම්පියුටර් සායතනයට. ඉතින් අද අපි හදන්නේ මාතර ඉඳන් අපිට කොටේෂන් එකක් එවපු කස්ටමර් කෙනෙක්ගේ PC build එකක්. ඒ කස්ටමර් තමයි තමිදු කියන්නේ. ඉතින් ඒ තමිදු මල්ලිගේ PC build එක තමයි මේ හදන්නේ. ඉතින් මේක used components වලින් හදන්න කියලා තමයි අපිට එයා ඕඩර් කරේ. ඉතින් එතකොට එයාගේ බජට් එක වෙනවා කිව්වේ එකක් සහ 1.30ක් මේ අතර. ඉතින් අන්න ඒ වගේ ගානකට මේ මොනිටර් එකකුත් එක්ක 24 inch මොනිටර් එකකුත් එක්ක build එකක් තමයි මේ ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මේක ගේමින් වලට තමයි යා ඉල්ලන්නේ. සාමාන්‍යයෙන් PC ගේමින් මේ හැම එකක්ම කියන්නේ අද වෙනකල් ලාපු ඕනම ගේම් එකක් ප්ලේ කරගන්න පුළුවන් වෙන PC build එකක් තමයි මෙතනදී යා රික්වයර් ඒ කියන්නේ යාගේ බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ තියෙන කම්පොනන්ට්ස් එක සාමාන්‍යයෙන් මොනිටර් එකකුත් දාලා සාමාන්‍යයෙන් RGB fans තුනක් ෆ්‍රන්ට් එකේ එන එතකොට එකක් බැක් එකේ එන ඒ කියන්නේ ෆෑන් හතරක කේස් ඉන්න එකකුත් දාලා PC එකක් බිල්ඩ් කරගන්නවා කියන එක සාමාන්‍යයෙන් ලේසි නැහැ. ඉතින් මේ කේස් ඉන්න එක ගත්තොත් එහෙම මේකේ ෆ්‍රන්ට් එකේ RGB ෆෑන් තුනක් සහ බැක් එකේ එකක් ඉතින් يعني ටෝටලි ගත්තොත් එහෙම කලරින් කූලින් ෆෑන්ස් හතරකුත් එක්ක කේස් ඉන්න එකකුත් එක්ක ලොකු කේස් ඉන්න එකක් එක්ක ෆුල් කම්පොනන්ට්ස් දාලා සාමාන්‍යයෙන් මේ ගානට PC එකක් හදනවා කියන්නේ මේ පහුගිය මාස 6-7 කාලයක ඒක කරන්න අමාරු දැන්. නමුත් දැන් මේ පාර්ට්ස් වල වෙනස් වීමත් එක්ක දැන් මේ වගේ ගානට ෆුල් PC build එකක් බිල්ඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙතන අඩු keyboard mouse headset විතරයි. අනිත් ඔක්කොම මෙතන build එකට add වෙලා තියෙන්නේ. ඉතින් මේ build එක යන්නේ i5 6th gen processor එකක් එක්ක. ඉතින් cores 4ක් වගේම thread 4ක් එක්ක එන ටිකක් mid range එකේ කියන්නේ ඒ කාලේ 2000 සාමාන්‍යයෙන් 2017 16 වගේ කාලේ ආපු powerful processor එකක් තමයි i5 6th gen එක කියලා කියන්නේ. ඉතින් මේකෙදි මේ සාමාන්‍යයෙන් ඔය graphic designers ලට එතකොට video මේ අපි ගත්තොත් එහෙම editing කරන කට්ටියට තව එතනින් ගත්තොත් එහෙම Photoshop වගේ දේවල් වලින් වැඩ කරන කට්ටිය එතකොට live streamer කෙනෙක්ට personally game play කරන මේ ඕනම කෙනෙක්ට මේක කිසි ප්‍රශ්න නැතුව තමන්ගේ requirement එකට ගැලපෙන විදිහට තමන්ගේ වැඩ ටික කරගන්න පුළුවන්. මොකද කෝස් 4කට එහා තාම සාමාන්‍යයෙන් ගොඩාක් වැඩ කියන්නේ ටාස්ක් එකක් ඉල්ලන දේවල් තාම සාමාන්‍යයෙන් ගේමින් වල නැහැ. නමුත් එඩිටින් වලට තමයි සාමාන්‍යයෙන් කෝස් 4 ප්‍රමාණවත් නොවෙන්නේ. නමුත් සාමාන්‍ය ආකාර එඩිට් එකක් කරගන්න මේ ප්‍රොසෙසරේ හොඳටම ඇති මේ ගහලා තියෙන ග්‍රැෆික් කාඩ් එකත් එක්ක. ඉතින් මේකේ බෝඩ් එක විදියට සාමාන්‍යයෙන් 6 gen 7 gen යන H110 motherboard එකක් තමයි අපි මෙතනදී එයාට තෝරලා දීලා තියෙන්නේ. ඉතින් තව ඕනනම් B250 එන කල් වගේ ටිකක් හොඳ ඔප්ෂන් තියෙන RAM slots වැඩියෙන් තියෙන M.2 slots වැඩියෙන් තියෙන වගේ motherboard එකක් උනන් තෝරගන්න පුළුවන් බජට් එකත් එක්ක. ඉතින් මේකේ RAM slot දෙකයි. ඒතර අපිට SATA ports මේකේ තුනක් බලා ගන්න පුළුවන්. ඒ වගේම M.2 එක M.2 එකක් මෙතනදී අපිට තා බලා ගන්න පුළුවන්. ඉතින් මේ motherboard එක low budget කියන නමට හොඳට ගැලපෙන motherboard එකක්. මේ දැන් යන price එක. ඉතින් මේකට cool එකක් විදිහට normal stock cool එකක් තමයි අපි use කරන්නේ. ඒ කියන්නේ මේක Intel cool එක නෙමෙයි. හොඳ කම්පවුන්ඩ් එකක් තියෙන වෙනම ගන්න පුළුවන් after market normal CPU cool එකක්. ඉතින් ඊළඟට මේකේ RAM විදියට අපිට බලා ගන්න පුළුවන් 2666 නැත්නම් 2666 DDR4 RAM දෙකක් තමයි තියෙන්නේ. ඉතින් එතකොට මේ processor එකේ කියන්නේ ධාරිතාවය අනුව මේ RAM එක BIOS වලින් එයා හදා ගන්නවා. ඒ කියන්නේ 2133 නම් 2400ද කියන එක අනුව එයා ඒක හරියට හදා ගන්නවා. ඒ කියන්නේ මේක ටිකක් 2600ට ටිකක් ස්පීඩ් වැඩි නම් එකන්නේ. ඒක නිසා අර බෝඩ් BIOS වලින් එක හරියට අපිට හදන්න පුළුවන් අපේ කැපැසිටි එකට අනුව. ඒක ගානට එතනින් හදා ගන්න පුළුවන්. ඉතින් 16GB RAM වෙන්න තමයි මෙතනදී RAM select කරලා තියෙන්නේ 8GB RAM දෙකක්. මොකද මේ සාමාන්‍යයෙන් 8GB RAM එකකින් අද කරගන්න පුළුවන් දේ ගොඩක් අවමයි. ඉතින් RAM ලාභයි දැන් මේ දවස්වල. සාමාන්‍ය රුපියල් 5000ටත් වඩා අඩු වෙනවා මේ කාලවක වණේදී.
ඉස්සර 8GB RAM එක රුපියල් 10000ක් විතර වුණා යූස්ම. දැන් ඊට වඩා ගොඩක් ලාභයි. ඒ නිසා මම නම් හිතන්නේ මේ තමයි හොඳම කාලේ PC එකක් බිල්ඩ් කරන්න. අලුතෙන් බිල්ඩ් කරන්න. ඉතින් 16GB RAM එක තමයි මේ PC බිල්ඩ් එක යන්නේ. ඉතින් ඔන්න graphic card එක පැත්තට තමයි මේ එන්නේ. මේ තියෙන්නේ Asus brand එකේ 1066GB DDR5 graphic card එක. ඉතින් අද වෙනකල් ලාපු ඕනම ගේම් එකක් අදින්න මෙයාට තාම හැකියාව තියෙනවා. Last of Us 1 ඒ වගේ අලුතෙන්ම ආපු ගේම්ස් පවා සාමාන්‍යයෙන් 1080p වලදී ටිකක් graphics එහෙම හරියට මේ කියන්නේ එහා මෙහා කරලා ටියුන් කරලා low medium මේ high අතර ටියුන් කරලා හොඳ ගේම් ප්ලේ එකක් ගන්න පුළුවන් හොඳ graphic card එකක් තමයි Asus 1066GB card එක කියලා කියන්නේ. ඉතින් මේ ඩිසයිනින් වල ගොඩක් හොඳයි මොකද 6GB VM එකක් තියෙනවා. ඒ වගේම තමයි CUDA cost ප්‍රමාණයක් include වෙනවා හොඳ CUDA cost ප්‍රමාණයක් ප්‍රමාණවත් ප්‍රමාණයක්. ඉතින් ඒ නිසා මේ මල්ටිමීඩියා වැඩවලට වගේම ගේමින් මේ හැම දෙයකටම මේ කාඩ් එක ගොඩක් හොඳයි. ඉතින් මේකේ power supply එක විදිහට අපි සාමාන්‍ය normal power supply එකක් තමයි use කරන්නේ මේ මෙතන පේනවා ඉතින් ඔයාලට 500 watt supply එකක් තමයි මෙතනදී use කරන්නේ. ඒක මෙතනදී අපි මේ විදිහට තියෙනවා. ඊළඟට hard එක විදිහට මෙතනදී අපි disk දෙකක් use කරනවා. එකක් තමයි 1TB hard එකක්. අනිත් එක තමයි M.2 එකක් අපි මෙතනදී use කරනවා. මෙන්න මේ විදිහට 128GB එකක්. ඉතින් මෙතනදී SATA hard එකක් use කරනවා. සාමාන්‍යයෙන් game files games දාන්න අනිත් movies ඒවා දාන්න 1TB hard එකක්. ඊළඟට software disk එක විදිහට නැත්නම් Windows එක විදිහට 128GB M.2 එකක් මෙතනදී අපි වෙනම use කරනවා. ඉතින් ඒක ගොඩක් හොඳයි. ඒ කියන්නේ අර ස්පීඩ් එකෙන් වැඩ ටික කරගන්න පුළුවන්. ඒ කියන්නේ Windows එහෙම ගොඩක් අඩු වෙලාවකින් load වෙනවා. එතකොට තව Premiere Pro වගේ software එහෙම ගොඩක් ඉක්මනට load වෙනවා. ඉතින් ඒ වගේ ඒවා ගොඩක් අර slow PC එකේ තියෙන slow ගතිය අඩු කරගන්න ගොඩක් උපකාරී වෙනවා. SSD එකක් M.2 එකක් NVMe එකක් මේ වගේ build වලට. ඉතින් මේකේ casing එක ගැන කතා කරොත් එහෙම මේ Game Dias Talos casing එක තමයි මේ use කරලා තියෙන්නේ. මේකේ front එකේ fan තුනක්. ඒ වගේම back එකේ එක fan එකක් වගේ මේකේ අර ලස්සන පොඩි view එකක් ගන්න පුළුවන් විදිහට මේක මෙහෙම open කරගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ විදිහට. right. ඒ කියන්නේ එන දාන්න නැතුව මේකෙන්ද මේ විදිහට door එකක් cabinet එකක් විදිහට වගේ open කරගන්න පුළුවන්. ඒකත් හරි අමුතු look එකක් තියෙන casing එක budget එකට set වෙනවා. ඉතින් මෙතන පේන අපිට අඟල් 24 Dell monitor එකක්. ඉතින් මේ Dell monitors ගැන කියන්නේ මම සම්පූර්ණ monitors review එකක් කලින් කරලා ඇති MSK එකේ. ඔයාලට අවශ්‍ය monitor එක දැන් ගන්න පුළුවන් ගොඩාක් අඩු මුදලකට. මේක රුපියල් 45000ක් විතර වුණා පහුගිය අවුරුද්ද ඇතුළත. දැන් ඊටමත් මිල අඩු වෙලා තියෙන්නේ. ඉතින් මේ ෆමස්තම build එක තමයි මේ කස්ටමර්ට කියන අපේ මාතර තමිඳු මල්ලේට අපි ක්‍රියේට් කරලා දෙන්නේ. ඉතින් ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනේ. එච්චර දුර බැහැර පළාතක ඉඳන් කියන්නේ දකුණු ලකේ ඉඳන් ගොඩාක් දුර පහු කරන් ඇවිල්ලා ඒ කියන්නේ බස්නාහිර පළාතටමත් ඇවිල්ලා ඒ බස්නාහිර පළාතේ මැදටමත් ඇවිල්ලා කඩවත MSK එකෙන් මේ බිල්ඩ් එක කරගන්න එයා තීරණය කරේ. මොකද අපි කරනවා දකුණු පළාතේ නමගේ ගොඩාක් කම්පියුටර් shops තියෙනවා. නමුත් මේ හැම එකක්ම පරයා MSK ආයතනය වෙත විශ්වාසය ලැබුවට වාට ගොඩක් ස්තුතියි. ඉතින් ඒ විශ්වාසයට හරියන විදිහේ ගැළපෙන බිල්ඩ් එකක් මේ හදලා තියෙන්නේ. ඉතින් අපි බලමු මේක හැදෙන්නේ කියලා. Nothing
right අපි මේ play කරන්නේ මේ Plague Tale Requiem. ඉතින් මේක සාමාන්‍යයෙන් මේ ගොඩක් VGA ගේම කන ගේම් එකක්. ඉතින් මේකේ මේ ලෝ දාලා තමයි මේ play කරන්නේ. සාමාන්‍යයෙන් frames 40ක් 44ක් 50ක් අතර තමයි මේකේ frames යන්නේ. මේක සාමාන්‍යයෙන් RTS VGA වලත් ටිකක් කොර වෙනවා. සාමාන්‍යයෙන් Hengi muttang කරන්නේ. Supirima game එකක් නේ. මම මේ ඉවර කරන් බලනවා ලයිව් වල supirima game. පොඩ්ඩක් අද සරවුන්ඩ් එක වැඩි බොයිස්. මට කස්ටමර්ස්ලා ගොඩක් ඉන්නවද කඩේ පිළින්නවා මේ. MSK එක පිළින්නවා. Hengi muttang. Ahuna. You're too evil. Come on, do this back. I think we have to move our home to keep. මේ නිකන් අර පරිසරේ බලන්න ඕනද මේ දුවන්නේ මොකද නැත්නම් හැංගිලා වැඩන්නේ. Okay. Well, this man here is simply looking to cause some. Okay, boys. A clear message from the opposition side. You can't see it. It means they are on Sia's level, Corey. Oh. That's how you establish dominance. හයි එකෙන් තියෙන්නේ මේ කවුරු මන් දන්නේ නැහැ මේකේ settings වල. He did it with ruthless aggression. Think we'll see some of that tonight, Corey? I sure hope so. See this is a quick cover. අඩ cover pin කරන්නේ කොහොමද? Left control. Okay. මොනවද මෙදින්? Okay, mash කරන්නේ. Too for us to have been kept down there. හරි. Nice counter, Sia. Really just landed it. Lashley just got out of there. Clothesline. Good grief. Big forearm. Thunderous club comes down. අයියෝ. Uh-oh, this is... අම්මා බොබියා එළියමයි සීන nice. ගහප. And he kicks out. Pretty close. Oh. Counter. Down. There's an opening. This crowd is truly unworthy of his incredible magnificence. අපි මේක ගහන්නේ boys high graphics ගහන්නේ මේක. Medium high ඔක්කොම ගහන්නේ. 2K 22. Oh my god. Nice running crossbody. Okay boys අපි play කරන්නේ Star Wars Jedi Fallen. මේකේ මේ high settings තමයි දාලා තියෙන්නේ. සාමාන්‍ය high settings නම් මේක play කරන්න හොඳ නැති මේ කාඩ් එක. 1066GB. ආන්න තියෙනවා chip එක. මේකේ පොඩ්ඩක් එන size එක. මේකේ intro එක පොඩ්ඩක් යවන්න. intro එක යවන්න පුළුවන්. ඒක යවන්න බෑ. On the bed. Let's go. මේක ලැන්ග්වේජ් එක
මොකක්ද දැස්සලා දි රෂියන් වගේ මේ බලමු ගේම් ප්ලේ එක කොහොමද කියලා Это задача не из простых. Гильдия убивает оплату размера. Давай, Кэрс. Добавкой нам не повредит. А? උට ඇස් හතරක් තියෙනවා කියලා. බන්දුලේ වගේ නේ ඌ. ඉතින් settings බලමු මේකේ voice මෙන්න මේ විදිහට. Windows full screen 60 Hz. කොහොම high settings තියෙන්නේ. බලමු. Уже иду. මෙතනින් ජම්ප් එකක් දාන්න තියෙනවා. එන්න ජම්ප් එක දාන්නේ. අර කොහෙද ගියේ? frames 59 සාමාන්‍ය 60යි stable ප්‍රමාණයක තියෙනවා සාමාන්‍ය. මේ අලුතෙන් ටිකක් වගේ ආපු ගේම් එකක් නේ මේ ගානට ගහ ගන්න වැඩි. හයි රසික් දාලා අම්මෝ. අම්මෝ පට්ටක රිපලි පැත්තකට යන්නේ. She breaking now. Okay boys, ඉතින් games ගොඩක් game play තුනක් විතර අරගෙන ආවා. මේක තමයි ඉතින් මේ build කරපු PC එක අපි 1060GB 1060GB PC build එක. ඉතින් තවත් මේ වගේ interesting video එකක් හම්බෙන්නේ පොඩ්ඩක් අද කඩේ customers ලා ගොඩක් පිරලා ඉන්නේ. ඒ නිසා කතා කරන්න තයිට හෙන්නේ නැහැ. ඉතින් game play තුනක් ඔන්න අමාරුවෙන් අරගෙන ආවා. මේ වගේ මිල්ලෙන් ඔන්න ආයි තරන් එන්න.